අපි අද කතා කරන්න යන්නේ දෙවැනි පාඩම. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ මුලින් බලන මගේ channel එක මුලින් බලන කෙනෙක් නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. හරි. වැඩි කතා ඕනේ නැහැ. අපි මුලින්ම යමු පාඩමට. මුලින් බලමු මේ desktop එකේ view. desktop එක right click කරලා view. view එකට ගිහිල්ලා අපි දුන්නොත් large icon එක. මෙතන මුල්ම එක. මේකට මෙතන ඉස්සරහින් තියෙනවා control shift 2. අපිට ඕන keyboard එක පාවිච්චි කරලා control shift 2 කියන option එක දුන්නොත් අපිට මේ වගේ large icon දැක ගන්න පුළුවන්. මේ විදිහට හදා ගන්න පුළුවන්. අපි යමු දෙවෙනි option එකට. දෙවෙනි option එකට ගියොත් medium icon. ඒකටත් පුළුවන් control shift 3. ගන්න. shift 3 එහෙම දුන්නොත් මෙන්න මේ විදිහට මේ ප්‍රමාණයට තමයි ඔයගොල්ලන්ට icon ටික ඊට පස්සේ view small icon ඒකටත් ඔයගොල්ලන්ට පුළුවන් control shift 4 කියලා පාවිච්චි කරන්න keyboard එකේ මේ විදිහට දුන්නම මෙන්න මේ විදිහට හැදෙනවා. ඔයාලා keyboard එක පාවිච්චි කළත් මේක දෙන්න පුළුවන්. මෙතන තියෙන keyboard එක control shift 4. ඊළඟට බලමු අපි මේ auto arrange කියන එකෙන් මොකද්ද වෙන්නේ? auto arrange කියන එකෙන් දැන් මේ ටික එක දාලා තියෙන්නේ. ටික එක අයින් කරමුකෝ. නෑ. එතකොට මොකද? මේ icon අපිට ඕන තැනකට ගෙනියන්න පුළුවන්. එහෙම ගෙනියන්න පුළුවන්. ඔන්න මෙතන මේ විදිහට අපිට මේ පැත්තෙන් හදා ගන්නත් පුළුවන් මේ icon. මේ ඕන තැන්වල ඔයගොල්ලන්ට icon තියා ගන්න පුළුවන් කියන එක තමයි මේ කියන්නේ. දැන් ඕන මේ icon හැමතැනම තියෙන්නේ. desktop එක පුරාම මේ icon නේද? මේ විදිහට මෙහෙම icon ගෙනහිල්ලා මෙහෙම තියාන්න පුළුවන් ක්ලික් කර කර. මේ desktop එක පුරාම icon පිළිවෙලක් නෑ නේ. දැන් මේ පිළිවෙලකට හදන්න ඕන නම් අපිට පුළුවන් මේ view කියන option එකට ගිහිල්ලා මේ auto arrange icon කියන option එක දෙන්න පුළුවන්. ඒක දුන්නම ආයෙනවා තිබ්බ පිළිවෙලට. මේ විදිහට. තුන්වෙනි option එක. elegant icon great. ඒකේ ලොකු වෙනසක් නෑ. ඊට පස්සේ desktop show desktop icon. ඕන අපිට මේ icon සියල්ලම නැති කරගන්න පුළුවන්. ඕගොල්ලෝ මේ කරදරයක් වගේ නම් මේ icon ඔක්කොම hide කරලා තියන්න පුළුවන්. එතකොට මේ එතනට අපි ආයෙ ගිහිල්ලා මේ ටික එක දුන්නම ආයෙ අපිට ඔක show කරනවා. මේ විදිහට. තේරෙනවද නේද? මම ආයෙ කරලා පෙන්නන්නම් show desktop අයින් කරනවා. මෙතන නැති වෙනවා. ඊළඟ එක show desktop icon එක. හරි. අපි බලමු දැන් ඊළඟට මොකද්ද කරන්න කියලා. මේ එතන තියෙන icon ඕන එකක් අපිට delete කරන්න පුළුවන්. අපි ඕන ෆයිල් එකක් කියලා.
මේ ෆයිල් එක. යෝ මේ ෆයිල් ෆෝල්ඩර් එක කියලා. ෆෝල්ඩර් එක ඩිලීට් කරනවා අපි. ඒක ඩිලීට් කරන්න පුළුවන් අපිට මෙන්න මේ විදිහට. රයිට් ක්ලික් කරලා එතන පේනවා මේ ඩිලීට් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. එතන රීසයිකල් බින් එක වගේ ඇඳලා තියෙනවා. අපිට මේක ක්ලික් කළත් පුළුවන් ඩිලීට් කරගන්න. දැන් ඒක ඩිලීට් වුණා. දැන් මෙතන නෑ. මෙතන ෆෝල්ඩර් එක පෙන්වන්නේ නැත. මේ වගේම තව ක්‍රමයක් තියෙනවා. අපි හිතමු මෙන්න මේක කියලා. ස්ක්‍රීන් ෂොට් කියන එක. මේක අපිට ඩිලීට් කරගන්නවා. ඒ විදිහට නැතුව අපිට පුළුවන් මෙන්න මේ විදිහට. මේක උඩ මෙහෙම එකපාරක් ක්ලික් කරනවා. ඩිලීට් බටන් එක කීබෝඩ් එකේ ඩිලීට් බටන් එක ප්‍රෙස් කරනවා. අන්න එහෙම ගියා. එතකොට දැන් මේ මෙතනින් ඩිලීට් කරපු අයිකන් දෙකම කොහෙටද ගියේ? දැන් අපිට ඒක ආයි ගන්න බැරිද? පුළුවන් ගන්න. අපි බලමු දැන් ආයෙ තියෙන තැනම දැන් අපිට අවශ්‍ය ඩොකියුමන්ට් එකක් ඩිලීට් වුණා නම් ආයෙත් නැවත එතනටම ගන්න පුළුවන් ක්‍රමය මොකක්ද කියලා. එතන ඔයාලට පේනවා රීසයිකල් බින් එක තියෙනවා. අපි මේක ඩබල් ක්ලික් මෙන්න මේ විදිහට මෙතනට ආවා. දැන් මේ ෆෝල්ඩර් එක මෙන්න මේක අපි බලමු ආයෙ දැන් අපිට ඕන මේ ෆෝල්ඩර් එක. මෙතන රයිට් ක්ලික් කරා මෙන්න මෙතන තියෙනවා ඔප්ෂන් එකක් රීස්ටෝර් කියලා. මේ ඔප්ෂන් එක දුන්නම ආයෙ තිබුණ තැනටම යනවා. අපි බලමු එහෙම යනවාද කියලා. නැවිලා තියෙනවා. එතනටම මේ ෆෝල්ඩර් එක ඇවිල්ලා තියෙනවා නේද? බලමු ඊළඟ එක. මේක අපි ඩිලීට් කරේ. මේක අපි රීස්ටෝර්. ඕකේ. ඒකත් මේකට ඇවිල්ලා තියෙනවා. දැන් මේක ඩිලීට් කරගමු. මෙතනින් ඩිලීට් වුණාම මේ කොහොමත් නෑ.